Okay, right? හරි මෙතන දාන්න ඕනේ. meta content charset ne charset utf-8 මේක දැම්මත් ඇති ඈ අවුන්නේ සිංහල අපි මේ ෆොන්ට් ඔව් ඒ කියන්නේ මේ අපි ඉතින් කොහරි ඩිජිටල් එක ටයිප් කරලා මෙතන බේස් කරනවා ඉතින් දැන් මෙතනම ටයිප් කරන්න පුළුවන් ඔව් ටයිප් කරන්න පුළුවන් සිංහල කීබෝඩ් එකේ තියෙනවනේ ඒ ඉතින් ඔය වෙන වෙන පේජස් ලියලා තියන්න ඕනේ ඔව් වෙන එකේ ඔය එකම පේජ් එකෙන් පේජස් දෙකක් මේන්ටේන් කරන්න ඕනේ එකක් සිංහල එකක් අනිත් එක ඉංග්‍රීසි එක දැන් නිවුස් වෙබ්සයිට්ස් වලට තියන්නේ සිංහලෙම කියලා තොරන්නේ සිංහලෙන් වම ගන්න රසනේ ගවර්න්මන්ට් ඔව් ගවර්න්මන්ට් ගවර්න්මන්ට් ලතේ ඊට අමතරව නිවුස් හිරු නිවුස් අනම්මනම් තියෙන්නේ දැරන ඒකට ගියාම ක්ලික් කරාම මොකද වෙන්නේ ඔව් ඒකට ඉතින් වෙනම පේජස් අපි ලියන්න ඕනේ ඔයා දැන් ආයි මේ අපි ඉංග්‍රීසියෙන් ලියලා තියෙන ඉන්ටර්ෆේස් එක ආයි ඒකම සිංහලෙන් ලියන්න ඕකේ නැත්නම් ඉතින් සිංහලෙන් හයිඩ් කරගෙන යන්න අමාරුනේ ඕක ඒ කියන්නේ එකේම ඔය ඔක්කො තුනම ලැන්ග්වේජ් ලියලා සිංහල සිලෙක්ට් කරද්දී සිංහල එක ඉංග්‍රීසි හයිඩ් කරන්න බෑනේ හරි මීනින් එක ට්‍රාන්ස්ලේට් වෙන්නේ නැහැ අපි ටයිප් කරන්න ඕනේ ටයිප් කරන්න වෙන ඔප්ෂන් එකක් නැහැ මොකද ට්‍රාන්ස්ලේට් වෙන්නේ නැහැ හරි මීනින් එකට ඇකියුරේට් නැහැ නේ අනේ තමයි ඔව් ඉතින් අපි ඒ ආදාර මේ විදිහට ටයිප් කරලා හදලා තියන්න ඕනේ ඉතින් ඔප්ෂන්ස් කීපයක් යන්න පුළුවන් වෙන වෙන පේජස් හදන්න පුළුවන් නැත්නම් එකම පේජ් එක ඔක්කොම ටයිප් කරලා ලැන්ග්වේජ් එක කරද්දී හයිඩ් මේ ෂෝ කරන්න ඕනේ ඒක වැටෙන්නේ ඒක අමාරුයි ඒක හරියට ප්‍රෝග්‍රෑමින් පාර්ට් එක කරන් යන්න පුළුවන් නම් ඕකේ නැත්නම් අමාරුයි නේ ලේසින් වල ඉංග්‍රීසි පේජ් එක කොපි කරලා ඒ පේස් කරලා ඒකේ අර ලේබල් නේ ඔව් ලේබල්ස් වලට සිංහල ටයිප් කරන්න හරි දැන් ඔයාලට මේ යුනිකෝඩ් සපෝට් කරනවා හරි තවත් මෙතන මෙතන තව ඕනනම් මේ තව මෙතන පැරාමීටර්ස් වගේ දාන්න කන්ටෙන්ට් ටයිප් charts content නෑ නේම්ද මතක නෑ මට මේක අනිවාර්ය නෑ මෙහෙම තිබ්බත් හරි දැන් එක්සැම්පල් අපි හිතමුකෝ UCSC කියන්න මොන හරි ටයිප් කරන්න මම ඈ මේක බැරිද? නෑ ඕක හරිද? මේක හරිනේ? ඔව් හරි. ඔව්. මම දන්නේ නැහැ එච්චර සිංහල දන්නේ. ඒ කියන්නේ මම දන්නේ කොහොමද දාන්නේ මම දාන්නේ නැහැ. ඔව්. යුනිකෝඩ්. ඔව්. මේක ටයිප් පේස් කරලා හරියන්නේ නැද්ද? හරිනවනේ. ඔව්. නැත්තර මෙතන ලැන්ග්වේජ් මෙතන තියෙනවා මේ මෙතන සිංහල යුනිකෝඩ් දැන් තියෙනවානේ මේ 10 වල ටයිප් කරන්න පුළුවන් ටයිප් කරන්න දන්නවනේ. මට නම් දන්නේ. මේක තමයි දන්නේ. Google input එකේ Google බලන්න. හරිද? ඒක Google input මේක නේද? ඔව් මේකම තමයි. මේකම English නේ? ඔව් English. මේක ටයිප් කරන්න අමාරු නේද? ඔව් ගහන්න බෑ. ඒතර එක අකුරක් ගහන්න letters කීයකද ප්‍රෙස් කරන්න නේ? ඒක අමාරුයි. මේක මෙහෙම පුරුදු කට්ටිය කරනවා. පුරුදු කියලා ඔය ටයිප් සෙට් කරන කට්ටිය ටයිප් සෙටින් කරන කට්ටිය ඉන්නවා. ඔව් ගහන දඩබඩ කරලා ගහනවා. නේ අපිට බැරිනවා. ඉතින් මේකේ මේ ඉතින් කොහරි ටයිප් කරලා සිංහල ගෙනල්ලා අපේගේ පේස් කරා. ඒක කොහෙද හිටියේ? header එකේ admin.php එකේ කොහෙද දාමුද නිකන්? username password මතකද? default හරි same නේ sam@username sam@gmail.com e00 password එක
නැත්නම් E series වල වන්නේ නේද? නෑ සෑම මේ දැන් තේරෙනවද? ඉතින් ටයිප් කරනවා කියන්නේ මේ අර ලැන්ග්වේජ් උඩ දැම්ම මෙටා ටැග් එක UTF-8 කියලා ඊට පස්සේ සිංහලෙන් කොහෙන් හරි ටයිප් කරා මෙතන පේස්ට් කරා අපේ ඉන්න වෙච්චරයි. පේජ් එක කොහරි නම් මේ පේජ් එක ලොග් වෙන්න ලින්ක් එකක් හදන්න admin.php එකම අප්ලෝඩ් කරන්න. කොහෙ ඒ කියන්නේ? දැන් මේකේ endpoint එක මොකක්ද කියන්නේ? එකෙන් exit වෙනකොට මේ page එකට මේ request කරන link එක ඔටෝමැටිකලි නැත්නම් link එක ක්ලික් කරාම එනද? ක්ලික් එකකට ක්ලික් කරලා විදිහට හදන්න ගත්තොත් එම ඔටෝමැටිකලි වෙන්න හදන්න පුළුවන්. දැන් මේකට page එක හදන්න admin.php එකේ ඉතින් admin එක ආයි කෝල් කරොත් admin දැන් මේ කෝල් කරොත් ආයි මෙතන refresh කරා මේක refresh නෑ ඉතින් admin.php page එක කෝල් වුණොත් ආයි දෙන්න තමයි එන්නේ. ඒක link මොකද? එක ගමු admin.php link එකක් දාන්න. මෙතන මම link එක දාපෑ නේද? මෙහෙමනේ. ඒ නෑ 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 නෑ. මේ දැන් ඔයාලට උනේ අර ඉන්ටර්ෆේස් එකනේ. මම මෙතන දාන්නකෝ. මෙතනින් අයින් ඒ ඉන්ටර්ෆේස් එක මොකද ඩයිනමිකලි මේක ඇවිල්ලා ලෝඩ් වෙන්නේ. මේ පැනල් එක ලෝඩ් වෙන්නේ ඩයිනමිකලි. ආයි මේක මොකද URL වෙනසක් වෙන්නේ නෑනේ. මේ URL එක ආයි කෝල් කරොත් අරගෙන රිෆ්‍රෙෂ් වීම වෙන්නේ ආයෙත්. දැන් මම කියන්නේ හරි හරි. නේද? ඉතින් ඒතර රිෆ්‍රෙෂ් වෙනවා ඈ. මේකනේ. හරි. මේකේ මම ක්ලෝස් කරලා ගන්න. හරි. brand click මේ එක click කරපුවම එතන page එකේ brand click කරපුවම ක්ලෝස්. හරිද? මේ ක්ලික් කරාම යන්න ඕනේ මේකට. හරි? ලින්ක් එකක් දැම්මේ නැතත් ඒ කියන්නේ ලින්ක් ඒ කියන්නේ රිෆ්‍රෙෂ් වෙද්දි මොකද වෙන්නේ? අර ඩයිනමිකලි ලෝඩ් කරලා ඉන්නේ. එයාව ලස්සන යනවා. එච්චරයි. මේ ඕගොල්ලන්ට බැරි මේ පොඩි පොඩි දේවල් නේ. නෑ එදා අහපු ප්‍රශ්නේ හරි මොඩ ප්‍රශ්නයක්. නෑ මං කරේ. මේ ටෙක්ස්ට් බොක්ස් එක දාගන්න එක. ඒක තමයි ඒ තමයි. ටෙක්ස්ට් බොක්ස් එක දාගන්න එක. නෑ දැන් හිතන්න නෑ ඔය වගේ දුන්නොත් එහෙම එතනට ගිහිල්ලා මේ මොඩිෆිකේෂන් එකට. එනවා. කියන්නේ nothing නේ. නෑ මං කියන්නේ nothing නේ. අර වැලියු එක අරගෙන පාස් කරා. JData එකේ කලින් දාලා තිබ්බම JData එකත් එක්ක ඒක යවලා. නේ? ඒකයි දැන් සමහර කට්ටිය කියන්නේ ඇවිල්ලා මේ මොඩිෆිකේෂන් අමාරුයි කියලා. අමාරුයි මේ මොඩිෆිකේෂන් හරි ලේසි. සමහරවිට අපිට හිතන විදිහනේ ප්‍රෝග්‍රෑමින් කියන්නේ ඒකනේ. එතනදී හිතුන්නේ නැත්තම් මේක මෙහෙමයි කරන්න කියලා. සෝරි තමයි. තේරුම් ගන්න විදිය නේ. නේ? හරි. තියෙන්න ඕනේ. ඩිෆෝල්ට් එක තමයි මම කිව්වා මේක තියෙන්න ඕනේ කියලා මේ. ඒ කියන්නේ මේ කියන්නේ ඈ? on right. ඒ කියන්නේ අර මේ KPIs කියලා අපි කියන්නේ key performance indicators කියලා. මේ page එකේ එද්දී මේ මෙතන නිකන් මෙහෙම blank තියලා හරියන්නේ නැහැ. මෙතන මොන හරි figures ටිකක් මොන හරි නේ charts අපි දාමු බලමු පස්සේ charts දාන්නේ කොහොමද charts වලින් වගේ දාලා මොන හරි දෙයක් පෙන්වන්න ඕනේ. නැත්තම් වැඩක් නැහැ. ඒකලා දැන් අර අපි employment management එකේ මොකක්ද කම්පැනි එක ක්ලික් කරපුවම අර ගොඩින් එනවනේ. ඔව්. ඒ කියන්නේ ආයිද අපි දැන් එතකොට දැන් ඔයා දැන් එතන මේ admin එකේ body එකක් මේක already ලියලා තියෙන්නේ default. ඒතර admin එක ආයි call වුණොත් අර ටික ආයි නෝඩ් වෙනවා. දැන් default එකේ මොන හරි කන්ටෙන්ට් එකක් තිබිලා අපි ඉස්සෙල්ලා මොකක් හරි එකට ගියපුවාම අර ගොඩින් අර මෙයාට කියන්නේ මෙහෙමනේ. මෙතනනේ මේ දැන් default content එක empty. ඉතින් අපි තව page එකක් හදනවා. ඒ page එක මෙතන default reference කරලාම දිනනවා. content එක. දැන් මොකද මෙතන type කරන්න බෑනේ ඔය එන graph නම්මන. ඒක කොහේරි වෙනම හදනවා. module වගේ හදලා කොහේරි හදලා තනි page එකේ මෙතෙන්ද මේ වගේ load කරලා තියෙනවා. hard code මෙතන code කරලාම තියන්නේ. ඒතර නිකන් හරි content එක load වෙනවා කියලා කියන්නේ ඒක load වෙනවා. ඒක උඩනේ අපි මේව load වෙන්නේ. ඒතර මොකද වෙන්නේ? දැන් මේ dot load එතකොට වෙන්නේ content load නේ. content එකේ මේ content එක override වෙනවා.
ආයි content ඔයා නිකන් content load කරොත් මොකද වෙන්නේ? ඒකේ අර තිබ්බ දාලා පෙන්නන්න දෙක. නිකන් අපි කියමු UI එකේ තියෙනවා අපි නිකන් කියමු KPI කියලා page එක තියෙනවා කියලා. නිකන් හිතමු. හරි? මන්නේ කියලා මේ අපේන නිකන් මෙහෙම එකක් තියෙනවා. හරි? මේ දැන් මේ අර KPI එක ලෝඩ්ලා තියෙන. නිකම්ම KPI දාලා. ඒතර මේක බලන්න. එනවනේ. ඊට ආයි මේ page එක කෝල් වුණොත් ඒ default මම load කරන්න මේ default document මොකද නිකම්ම අපිට page වෙන page එක තියෙන එකක් මෙතන කෙලිම කෝල් කරන්න බෑනේ මේ HTML වලින් iframe හරි මොකක් හරි දාන්න නැතුව embed කරන්න බෑනේ. HTML වලින්. ඒතර මම ඒක JavaScript එකක් කරන්නේ මේ මොකෙන්ද? jQuery වලින්ම jQuery එකේ ready event එක call කරන හැම වෙලේම page refresh වෙද්දි තන හරි එතකොට මේ අර KPI page එක load කරනවා. ඒතර හැම වෙලේම load වෙනවා. ඒතර link එකක් විතර click කරනොත් විතරයි මේ ටික වැඩ කරන්නේ. ඉතින් මෙතන අපි වෙනම page එක හදලා මේකේ තමයි අර අපේ dashboard අතන dashboard එක නේද? dashboard එක හදලා dashboard එකේ තියෙන විදිහ ඔක්කොම මෙතන design කරනවා. මේක call කරනවා. මාර බලන්න කිව්වා කලින් මේගොල්ලන්ටත් මේ ඕගොල්ලන්ත් මෙන්න මේක අයිඩියා ගත්තොත් හොඳයි බලලා SB admin කියලා තියෙනවා මේ dashboard template එකක්. හරි? SB admin. කලින් කරපු project නැද්ද සර් මේ publish කරලා නැද්ද? හඳුර කලින් කරපු project publish කරලා නැද්ද? නෑ. එහෙම නෑ. හරි මෙතෙන් ඒක සම්පූර්ණ යූස් කරන්නත් පුළුවන්. ඒක යූස් කරන්නේ මං කියන්නේ ඒක හද ගන්න එපා. ඒක සම්පූර්ණ ඒක නෑ. ඒ වගේ හදන්න පුළුවන් මේ. ඒ වගේ හදන්න පුළුවන් දැන් මෙච්චර හදපු මෙතෙන් මේ format එක. එතන මෙතන තියෙනවා මේ මේ සම්පූර්ණ dashboard එක තියෙනවා. හරි මෙතන icons තියෙනවා, මේ menus තියෙනවා. හරි. ඔක්කොම තියෙනවා. ඉතින් මේක ගත්තා නම් මොනවද කරන්න දෙයක් නෑ අතරම. මේකම හදාගෙන යන්න. ඔව් ඒ කියන්නේ මේකෙම හදාගෙන යන්න ඕනේ. මොකද ඒතකොට මේක අවශ්‍ය නෑ අපිට ආයේ. මේක අවශ්‍ය නැහැ මෙහෙම එකක්. හරි. මේකෙම හදාගෙන යන්න පුළුවන්. මේ මම කියන්නේ මේ format එක follow කරන්න කියලා කියන්නේ. හරි. අපි කෝඩ් කරලා මේ panels දාලා තියන්නේ. මේ තමයි ඒගොල්ලන්ගේ menu තියෙන විදිය. මේ මොන හරි දැන් හිතන්නේ අපේ system එකේ එනවනේ මොන හරි orders වගේ මොන හරි එනවා. product තියෙන මොනවා ඒ වගේ මේ වගේ values දාලා පෙන්වන්න පුළුවන් නේ. ලොකු values දාලා database එක ඇදලා ගන්න මේවා. area chart, donut chart. තව මොන හරි තියෙන information. ඒකට කියන්නේ KPI කියලා. Key performance indicators. අපි වෙන වෙනම report අරන් බලන්න අවශ්‍ය නැහැ. system එක log වෙච්ච ගමන් ඒ අවශ්‍ය information ගොඩක් important ඒවා කෙලිම පේනවා. ඒක කෙනාට ඒක වෙන්න ගන්න ඔව් හරිද දැන් අපි අපේ ඇත්තටම admin manager කියලා ඉන්නවනේ ඒගොල්ලන්ට අපි වෙන වෙනම dashboard design කරනවා හතර මොකද admin.php කියලා අපි යන්නේ admin.php එකට මේක තව එකකට තව එකක් අන්න ඒවා design කරන හරි හතරක් තියෙනවා ඉන්න users ගන්න මේක තමයි දැන් තියෙන trend එක මේ format එක දැන් ගොඩක් web හදන කට්ටිය මේ admin panel එකේ මේක තමයි follow කරන්නේ ඊට පස්සේ දැන් අපේ menu එක තියෙනවනේ උඩින් යනවනේ menu එක. ඒ ප්‍රශ්නේ නැහැ මේම menu එක යනවා. ඒක මම කියනවා ඔයගොල්ලන්ගේ එකම කරන්න ඕනේ නැහැ. ඔයගොල්ලන්ට ඕන මේකත් follow කරන්න පුළුවන්. ඕකේ. මේ මෙතන තියෙන අර දාපු දේ බලමු.
ඊමේල් එහෙම එන මොකක් හරි අත්දැකීම් ඒවා එන මැසේජස් ආපු විදියට නැවත යූසර් account මෙතන ඉතින් මේගොල්ලන් charts එහෙම මොනවද කියලා මේ හදලා තියෙන පෙන්නලා තියෙනවා මේ වගේ charts තියෙනවා මේක යූස් කරන්නේ මම හිතන්නේ මේ මේ flowcharts.org කියලා වෙබ් එකක් මොකක් හරි එකක් area chart මේ samples ඉර තියන්නේ මොරිස් chart මොරිස් මේ මොරිස් chart කියන එකත් ටිකක් famous එකක් ඕකේ මේක මොරිස් වලින් මේක දාලා තියෙනවා මේක තියෙන්නේ flow chart මොකද්ද tables මේ bootstrap tables එන්නද මේ bootstrap tables නේ ඕකේ මේ ඩෙමෝ කරලා තියෙන ඒගොල්ලෝ මේ වගේ හදන්න පුළුවන් කියලා ඉතින් මේක ගත්තොත් ඔය ඔක්කොම මේකේ තියෙනවා දැන් කෝල් කරන්න විතරයි තියෙන forms මේ forms අර bootstrap තමයි වෙන මොනවත් නෙමෙයි form validation bootstrap other elements with drop downs मैं आनी पत्र गया मैं हेलो 3:30 oh oh ब्रेक क्या तिब्बे ने कॉल दे क्या ना हेलो हाँ राइट अरे right to left side දාන්න බැරිද ඒක? ගියාමද? left side දාන්න තමයි නෑ. ඒක බැක් තියනවා. ඈ? ඒකම ඔබුවා. බැක් තියනවා නේද? index.me වෙනස්ලා තියෙන එක වෙනම page එකක්. අපි page වෙනම page එකට යන්නේ. හරවලා නෙමෙයි වෙනම page එකට යන්නේ. උලාවට උලාවට කරන්නේ. ඉතින් අර සිංහල එකත් එහෙම තමයි. ඉතින් අපිට පේනවනේ ආ සිංහල තියනවා කියලා සිංහල නෙමෙයි. ඈ? කන්වර්ට් උනා වගේ. කන්වර්ට් උනා වගේ. ඔව්. හරි. ඕකේ. ඉතින් මේ පොඩ බලලා රිසර්ච් කරලා මේ ඉතින් මේක UI වල ඩිසයින් වලට එහෙමත් මේ රෙෆරන්ස් කරන්න පුළුවන් නේ. UI ඩිසයින් වලට ඔයා මේ වගේ දේවල් රිසර්ච් කරා කියලා. ඕකේ. හරි. රයිට්. අපි ආයි තව ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් කියවන්නද? කාඩ් සම්මත දේරෝද මොකක්ද? ඔටෝමේටඩ් කාඩ් හදන්න. කාඩ් කියලා කියන්නේ? නෑ ඔය එක ඒක නම්බර් පින්. ඔව් නෑ නිකන් විසිට් කාඩ් එක. ෆෝම් එක ඩීටේල්ස් දෙන්නම කාඩ් එකකට එන්න එහෙම වෙන්නේ. එහෙමද? ෆෝම් එකේ නම් දැම්මම කාඩ් එක ෆිල් වෙලා ඉන්නේ. ඒක මේ කාඩ් එක ෆිසිකලි කරන්න බෑනේ. සිස්ටම් එක කරන්න බෑනේ. මේක සිස්ටම් එක මොකද එක්ස්පෙක්ට් කරන්නේ? මේ ෆෝම් එක කරගෙන නම ඔටෝ නම්බර් එකේ එයි. ඔටෝ නම්බර් ෆෝම් එකට ඇවිල්ලා නම ඇවිල්ලා ඊට පස්සේ නිකන් print කියලා දුන්නාම දැන් කාඩ් එක print කරලා ඉන්නවා. print එක ගන්න. සිස්ටම් එකේ ඉන්ෆර්මේෂන් print කිරීමද කරන්න ඕනේ. ඒක print කරන්න නැහැ. print කියන කරන්න අපිට බෑ කියලා කරන්න. print කරන්න ක්‍රම දෙකයි තියෙනවා. එකක් Windows මේ browser එකේ print කරන්න පුළුවන්. Windows එකේ print. ඒක හරියන්නේ නැහැ නේ. එහෙනම් අපි PDF එකෙන් එක්ක generate කරන්න ඕනේ. generate කරලා PDF එක තමයි print කරන්න. PDF එක කොහොමද PDF එක generate වෙලා ඉන්නවද? එහෙම තමයි. PDF generate ඊට එතන print කරන්න. අපේ පල්ලා ඕන bill print කරන්නේ ඒක තමයි මෙතන. මම දැන් අපි මේ ඉස්සර PDF plugin එක use කරමු. හරි මම රිපෝටින් අපි එකක් කරමු රිපෝටින් මම හිතලා print කරන දේ පෙන්නන්න.
ඒතර අපිට ඒක print කරලා අපි ලියන්න මොනවද දෙයක් නැහැ. අපි කරන්නේ ඈ design කරන්න පුළුවන්. design කරන්න පුළුවන්. අපි කරන්නේ මේ PDF එකෙන් generate කරන එක විතරයි. මෙතනින් print එක දෙන්න මෙතනින් print එක දෙන්න එක option එකයි window.print method එකක් තියෙනවා. ඒතර මේ browser එකේ browser එකම print කරනවා. ඒක හරියන්නේ නැහැ නේ. ඒත් අපිට print වෙන්න ඕන අවශ්‍ය දේ load කරනවා PDF එකට. PDF එකේ print එක දෙනවා print එක. ඒක තනි command එකෙන් යනවා. තනිකම ඒක ඉතින් නෑ නේ command එකක් නෑ. එතකොට අර manually ඔව් manually PDF print download එහෙම නෑ view preview එක එනවනේ preview ආවම preview එක එනවනේ බලලා print option එක එතන. ඔව්. ඒක වෙන ක්‍රමයක් නෑ. මොකද server එක අරේ client මෙහෙ print එක මෙතන server එකේ print issue කරලා වැඩක් නෑ නේ command එක. ඒකයි මේ දැන් ඔය standalone software දාද්දී ඔය ප්‍රශ්න නෑ. අය server එකේ තමයි data process වෙන්නේ. අපි එහෙන් PHP වලින් print command ගහලා වැඩක් නෑ නේ. server එකේ කොහොමද print එක call එක client ගේ print එක call වෙන්නේ නෑ නේ. ඒතර client ගේ print එක call කරනවා නම් javascript print method print ගහුවොත් browser එක print වෙන්නේ. ඒක නිසා මේ අපිට පුළුවන් load කරන්න නිකන් මේ pop up එකකට ඒ PDF එක pop up එකකට load කරන්න. ඒතර එතනින් print පුළුවන් නේ කරන්න. download කරන්න හදන්න. අපේ මෙහි ඔයගොල්ලන්ගේ bill එක print වෙන්නේ ඒ format එකෙන්. web application එකනේ. print එක හදලා තියෙනවා මේ PDF එකෙන් එන්නේ. PDF එක තමයි print කරන්නේ. අපි ඒක PDF කරාම කරන්න. ඒ කියන්නේ මොකද PDF නම අපිට ලියන්න බෑනේ සම්පූර්ණ PDF classes. අපි ඒක නිසා ඒකට use කරමු. මම ඔයගොල්ලන්ට කියන්නම් එකක් ඕනතරම් PDF plugins තියෙනවා. එකක් තියෙනවා මේ මොකක්ද ඒක නම මතක නැහැ. TC PDF කියලා. හරි මෙන්න මේක ඔයගොල්ලන් time එක තිබුත් බලන්න ගිහලා අපි කරමු class එක මේක configure කරන්න ක්‍රමයක් මේක plugin එක අරගෙන selected area එක ගන්න පුළුවන්. print කරනද? ඔව්. ඒ කියන්නේ size එක හදන්න. එතනදී අර PDF කරන්න ඕනේ selected area. දීලා නෝ. ඉතින් අපිට අවශ්‍ය දේවල් විතරයි PDF එක load කරන්න ඕනේ. නැත්නම් ඒ කියන්නේ දැන් browser එකෙන්ම PDF කරන්න පුළුවන් නිසා browser වලම save ඇත. ඒකනේ. නෑ. අරක කෙලින්ම අපිට අවශ්‍ය දේට. අවශ්‍ය දේට. දැන් example මේ බලන්න examples නම එකේ. මෙතන GC PDF. ඉතින් popular tool එකක්. ඕනතරම් තියෙනවා ඒ වගේ plugins ආ. මෙතන මේ PHP code එක බලන්නත් පුළුවන්. First example with default header and footer. හරි. මෙන්න මේ format එකේ එන්නේ. මේ load කරන ඉතින් ඔයා මෙතන print එක option මෙතන print එකෙන් print කරන්න ඕනේ. තේරෙනවද? වෙන option එකක් නැහැ. මේක PDF file එකක් save කරගන්නත් පුළුවන් ඕන. ඉතින් මේවා generate කරන්න පුළුවන්. okay මේක template එක තියෙනවා අපිට පුළුවන් template එකට data දාලා ඒක call කරගන්න. ඊට අමතරව මේ HTML කලින්ම HTML උනත් ඒකට දාන්න පුළුවන්. ඒතර HTML එක print වෙනවා. HTML මේ HTML තමයි මේ output දීලා තියන්නේ. මෙහෙම තිබ්බට මේකේ code එක දීලා තියෙන්නේ මොකෙන්ද? HTML එකෙන්. මේක ordered list එකක් වෙන්න ඇති. okay හරි ඒක කෙලින්ම මේකට echo දාලා මේක display print කරනවා. ඊට අමතරව CSS එකමත් support කරනවා මේකට. images මේ ඕන තව text file එක තියෙන මෙතන external UTF Unicode text file එක තියෙන data PDF එක load කරලා ඒක print කරන්න හදන්න පුළුවන්. Excel වලට Excel ඒවල plugins එනවා. okay අපිට Excel දැන් සමහර data අපිට ඕනේ ගන්න print කරන්න අවශ්‍ය නැහැ සමහර ගන්න ඕනේ. ඒතර Excel කරන්න පුළුවන් වෙනවා. Excel වල plugins එනවා. ඊට අමතරව CSV comma separated වෙන ඒක හරිය important CSV data share කරගන්න උනහම එක තැන් වලට CSV මේකේ ගොඩාක් විදිහට මේ generate කරන්න පුළුවන්. XHTML plus CSS මේ අපි CSS code එක ලියනවා HTML ලියනවා ඒකම print කරන්න පුළුවන්. okay ඉතින් මේ examples බල තමයි අපි use කරන්න ඕනේ. දැන් මේකේ tutorial එකක් මෙතන download මේකේ docs කියලා එකක් තියෙනවා. ඒකේ basic දේවල් ටික තියෙනවා. ඊට අමතරව මේකේ PHP code එක මෙතන අපි ගත්තොත් database support උත් ඇති.
MySQL එකයි මොකක් කරේ අතන මම barcodes में MySQL होता थी मेरे बारे ඒ ඉතින් අපිට ලියන්න පුළුවන් ඒක නේද? ඉතින් අරගෙන HTML වලින් ඕනත් මේක කරන්න පුළුවන්. මේක විතර PDF වලට මේක යූස් කරන්න පුළුවන්. ඊට අමතරව charts වලට හරි මොරිස් chart නැත්තම් මොරිස් chart bar charts line charts ඒ වගේ දේවල් තියෙනවා. example අපිට values දීලා බලන්න පුළුවන් මේ අපි values දෙන්න මේ format එකේ හරි ඉතින් මේවා ගොඩක් වෙලාවට කෙලින්ම මේ JSON වලින් ওই විදිහටම ගෙනල්ලා database එකෙන් ගෙනල්ලා නිකන් push කරන්න පුළුවන් push කරපුක පිනනවා chart එක විතර හරි ओके තව තියෙනවා J chart අපි use කරන්නේ මොකක්ද අපි දමු මේ ඔයගලන්ගේ ඩීටේල්ස් අපිට ගන්න ඕනේ කියලා හරි මෙහෙම නෙන්නේ. ඒතර මේකේ කරලා තියෙන මේ අවුට්පුට් එකම මේ අවුට්පුට් එක එනවනේ. මේ අවුට්පුට් එකෙන් කෙලින්ම Excel කරාම Excel sheet එකට එනවා. download Excel download වෙනවනේ අර ටේබල් එකම මේ අවුට්පුට් කරන්නේ ඒ ටේබල් එකම සම්පූර්ණ තියන්නේ නම් මේව PDF මේ agreements එක මෙහෙම මෙහෙම එකක් තියෙනවා අපි ඔබට දෙන්නේ agreement එකක් student agreement එකක් තියෙනවා agreements කියන්නේ හරි ඒ වගේ PDF කරන්න Excel කරන්න පුළුවන් ඉතින් ඕන දෙයක් කරන්න පුළුවන් හරි ඊට අමතරව charts මොරිස් chart මේකේ තියෙනවා chart එක උඩ financial data වල තියන්නේ ඒක අවශ්‍ය නැහැ නේ මේ තියන්නේ high charts okay high charts ඒ වගේ ඕනතරම් free charts tools තියෙනවා හරි මෙතන ඒ charts Tokyo climate
ඉස්සර නම් ගොඩක් යූස් කරේ අර මේවා දැන් HTML5 නේ මේවා. මේ HTML5 මේවා මේ ඉස්සර නම් යූස් කරේ ෆ්ලෑෂ් වලින් යූස් කරේ. ඕකේ ෆ්ලෑෂ් වල තිබ්බ හොඳ ටූල් එකක් Fox නෑ Fox F වලින් පටන් ගන්න එකක්. දැන් ඒක ඇත්තට පොපියුලර් නෑ මොකද ඕන තරම් jQuery HTML5 යූස් කරපුවා තියෙනවා. මේ HTML5. හරි. ඒතර බ්‍රවුසර් මොනවද අවශ්‍ය වෙන්නේ ස්පෙෂල් මොනවද තනි රික්වයර්මන්ට් එකක් කෙලින්ම ලෝඩ් කරන්න පුළුවන් chance. එතන high chart demos අවුනේ නෑ එහෙම ගන්න ඕන එක free and open source නම් හොඳයි. අනිත් ඒවා හොරගම් කරලා දැම්ම දවුලන්නේ නෑ. එහෙම අහන්නේ නෑ. reference කරලා තියෙනවා. එතන අද මොනවද කරන්නේ? හා? එදානේ කරමු දැන් මේවා කරලා නැහැ. මම වෙනම ලෙසන් එකක් කරන්න මේ plugin use කරන්න. හරි? මම හිතුවේ දැන් අනිත් clarify කරලා ඒතර charts නේ අන්තිම කෑලේ. අපි email කරාද? SMS කරාද? කරේ නැද්ද? ආයෙ නේ කරා. හරි? SMS කරනවද email කරනවද? email එක කරනවා. හරි. Okay. Right. අපි අලුතෙන් මෙතන එහෙනම් දාමු මේ මෙහෙම එකක්. Okay. Additional. එතන මෙතන තව link එකක් දාමු communication කියලා. Okay, so there can be two types of communication. One is email communication, the other one is SMS communication. First we will do email communication. You can use two methods. If you want, you can use something called send. There's a program called SendMail in this PHP. Using SendMail, you can forward your emails into even a Gmail account. Using your existing Gmail account, you can forward emails to other emails. So you need a dongle and internet connection. SendMail එකේ ඔයා මොනවද කරන්නේ? ඔයාගේ Gmail එකේ user and password type කරලා පොඩි configuration එකක් කරන්න, then you can forward email to any account. Is that clear? But that is not a requirement of university. Clear? Hari? Normally PHP comes with a built-in function called mail function. Okay, if you call mail function, you can use mail send emails, but you need a mail server. The normally web servers comes with a built-in email server. Is that clear? Web server එකක් තිබ්බොත් ඒක mail server එකකුත් උඩ කරලා තියෙනවා. ඒ නිසා වෙනම අපිට program එකක් අවශ්‍ය නැහැ. send mail එක වෙනම program එකනේ. ඒක configure කරලා Gmail through තමයි යවන්නේ. ඒතර සමහර privacy issues එන්න පුළුවන් නේ. But Gmail is not your own. Let's say you are working, you are using this email for your company communication. Is that clear? If you use Gmail account to send email, that is not good. Clear? So better you use your own email server. Clear? But we will demonstrate here in the project. So therefore, you can use an email facility called Mercury. මෙතන Mercury කියලා email server එකක් තියෙනවා. හරි? Mercury mail server, and you can locally circulate email and demonstrate it. Is that clear? So locally you have this Outlook Express. Using Outlook Express you can receive them. අපි ඒ local කරන එක කරමු. ඔයාට ඕන නම් පස්සේ වෙලාවක මේ YouTube එකේ videos එකක් තියෙනවා. කොහොමද send mail වලින් Gmail account එකක් through යවන්නේ. ඒක ටිකක් risky වැඩක්. send mail එක ඇතුලේ ඔයාගේ Gmail එකේ username and password type කරලා තියන්න ඕනේ. ඒකට fake නෙමෙයි වෙනම account එකක් හදලා එතන ඒක hack වුණත් අවුලක් නැහැ නේ. කවුරුහරි වගේ කම්පියුටර් දෙන්න මචං පොඩ්ඩක් කම්පියුටර් දෙන්නක මේ මම බලලා දෙන්නම් කියලා ගන්නවා. ඒකලා අර PHP send mail එකේ copy එක දාගත්තොත් ඒක විතරයි. browser එකේ තියෙනවා. ඈ? browser එකේ ගොඩක් කරලා save කරලා තියෙනවා. මොකද්ද? ආයෙත් මෑන් ප්ලෑන් නේ. එතනම ගිහලා change කරලා password reset කර ගන්නවා නේ. Then you cannot log in. හරි? ඒක නිසා මේ කොහෙවත් type කරලා දෙන එක එච්චර සුදුසු දෙයක් නෙවෙයි නේ. හරි? ඒ send මත තියන්න. එහෙම කරන්න පුළුවන්. හරි ඒක ඕගොල්ලන් කරත් කමන්නේ. හැබැයි ඒ වෙලාවේ නම් ඉන්ටර්නෙට් තියෙන්න ඕනවා කරන වෙලාවේ. නැත්තම් බෑ. ඒ SMS වලින් කොහොමද ඉන්ටර්නෙට් තියෙන්න ඕන? අපි ඩවුන්ලෝඩ් එකෙන් SMS යවන්නේ. ඈ? ඒ connection එක නෑ ඒ දෙන්නේ. ඒ කිසි දෙයක් දෙන්නේ නෑ. ඒගොල්ලෝ කියලා තිනවා ඒක ක්ලියර්. ඔය Wi-Fi එකද කියනවා කිසිම දෙයක් දෙන්නේ නෑ. ප්ලග් පොයින්ට් එකක් විතරක් දෙනවා. කරන්ට් එක ගන්න. අපි ඔක්කොම අරගෙන ඕනේ. ඒ කියන්නේ අපේ මැෂින් එක ගන්න කියලා. ඈ? නෑ ඒව නෑ. මේ face to face මේ one by one ළඟ තියාගෙන කතා කරනවා.
face to face නේ. මේ ඔයා ලැප්ටොප් එකේ ඔයා ඩෙමෝ කරනවා. ඉතින් අනිත් පැත්තේ ඉන්න බලයින්නේ දෙපැත්තෙන්. එච්චරයි. එතකොට ප්‍රශ්න ගන්නවා. ඔව්. දෙපැත්තෙන් ඉන්න ගොඩක් වෙලා. තුන් දෙනෙක් විතර එනවනේ. දෙන්නෙක් හරි තුන් දෙනෙක්. එහෙම විතර. ඔයා ඉඳගෙන එනවා මෙහෙම කියලා. දෙපැත්තෙන් ඉඳලා බලයින්නේ. වෙන නැත්තම් මේ ප්‍රොජෙක්ටර්ස් ගාලා මේ අර ටයි දාගෙන එහෙම සීන් නැහැ නේ. එහෙම කේස් ගන්න ඉඳගෙන කරන වැඩක් මේක. මේක 1 to 1 ගේමක් යන්නේ. 1 to 1 to 1 මේකක් යන්නේ. ඒකයි අර මේ දැන් ඔය දැන් ඉතින් යන හැමෝගෙම ලැන්ග්වේජ් එකේමත් හොඳම නැහැනේ නේ එහෙම කේස් එකක් නැහැ ඉතින් තේරෙනවද ඒ කියන්නේ ඒක කේස් එකක් නෙමෙයි අතන ඔයා කරලා තියනවා කියලා ඒකන තේරෙනවද එච්චරයි නැත්නම් ප්‍රසන්ටේෂන් ඒක වැදගත් නැහැ ලොකුවට practice කරාද? This is the day where our dream comes true. එහෙම සීන් එක ගන්න ඉඳගෙන ඉඳලා ගේමක් ගන්න දෙනවා කියලා. හරි. ඉතින් ඒක ඉස්සර ඒගොල්ලන් කිව්වා ලැබ් එකේ එහෙ ලැබ් වල කම්පියුටර් ලැබ් එකේ කරන්නේ මේක. වෙන කොහොමද නෙමෙයි ලැබ් එකේ. ඔව් එහෙම නෑ ලැබ් තියෙන්නේ. කොමන් ලැබ් තියෙන්නේ. හරි. ලැබ් වල කරන්නේ. ඕකේ. ඉස්සර නම් ඒගොල්ලන්ගේ මැෂින්ස් වලත් යූස් කරන්න පුළුවන් කියලා කාඩයක් තිබ්බා මුල් කාලේ. ඒතර ප්‍රශ්නේ එතන ගිහිල්ලා කන්ෆිගර් කරන්න ප්‍රශ්න තියෙනවා. ඊට පස්සේ ඉතින් ඒගොල්ලෝ කියන්න මේ මගේ මේ මැෂින් එකේ නිසා වැඩ කරන්නේ නැහැ. ගෙදර මැෂින් එක වැඩ කරා. එහෙම කියන જાති උනතර ඉන්නවනේ. ඊට පස්සේ රූල් එකක් දැම්මා බෑ අපි දෙන්නේ නැහැ මැෂින්. ඔයගොල්ලෝ අනිවාර්යෙන් කන්ෆිගර් කරලා ඒක ඔයාගේ වැඩ කිරීම. එතන ගෙනල්ලා වැඩ කරන්නේ නැත්නම් ඒක ඔයාගේ ෆෝල්ට් එකක්. එනවා ඔයාගේ ප්‍රොබ්ලම් ප්‍රොජෙක්ට් එකේ ප්‍රශ්නයක්. දැන් අපේ ළමයෙක් ඉන්නවා තුන් පාරක් රිපීට් ප්‍රොජෙක්ට් එක. යන දවසේ හැමදාම මෑන්ට වෛරස් ඇටැක් එකක් එනවා කියලා මෑනුත්ම කියනවා. එතනදිදී ඒක පිළිගන්න බෑනේ නේද? පළවෙනි පාර නම් මොන වෛරස් එකකීමක් ඒකත් ඉතින් කලින් ටෙස්ට් කරලා මැෂින් එක හරියට අරන් යන්න බෑනේ. ඒවා ඉතින් එතන ගිහිල්ලා කියන්න බෑ වෛරස් යන නිසා මේ ෆයර්වෝල් එකෙන් බ්ලොක් කරනවා. එහෙම කියන්න බෑනේ එතන ගිහිල්ලා. ඕකේ එහෙම වුණත් කියන්න බෑ. මොකද අපි මැෂින් එක යූස් කරනවා නම් ඒක ඔයා දැනගන්න ඕනේ ඒකේ මේ ඉන් ඇන්ඩ් අවුට් නේ. හරි ඒ තුන් පාරක් රිපීට්. දැන් මේ පාරත් කරනවා මම දන්නේ නැහැ. හම්බෙන්නත් එකම මෑන් එක වලියකුත් දාගෙන අර කල් දෙරව බැනලා ඇවිල්ලා ගිය පාරත් ආව නේද කියලා අහලාද කොහොමද මේ මෑන්ගෙත් අර වකෙන් තියනවා වගේ අන්න ඒ වගේ හරි ඉතින් ඒතර පාස් වෙන්නෙම නෑ තුන් පාරක් කිදි මෙතන right Hare. So Mercury email, okay? Right. So we will create locally. Nah, Gmail level. Hare, locally there. But if you want, you can use that send mail and configure your mail server to send emails through Gmail. Okay, then you can send it to any. Right. So we will create another drop down. What the machine number? Machine number what the name? Right.
Okay, right? Uh, so we'll copy this and paste. We'll make it as communication. Right, communication. So we'll create two links. One is called email, and another link called SMS. Okay, and here LNK email and LNK SMS. Right, done. Okay, so if you look at the interface, okay, so additional links, email and SMS. We will design the email first, email interface. Okay, right. So we will make it in the UI. Email.php. So email.php, and I don't need any codes here, so remove it. Clear? Okay, and we need a panel similar to the previous things, so you can copy and paste anything like this to email, right, and we'll remove the unnecessary codes. Okay, right. So division load progress bar will keep, and we'll make this as send email. So not that one, this one, send email. Okay, right, and now if you no, still it won't load. Again you will go to admin.php and you will set that this one link lnk underscore email, and not additions, simply email.php. Okay, right. Okay, send mail. Okay, so we will design this. This is 2, and I can make it as txt2. Okay, and I don't want to display any value here, and remove disable as well. Clear? And name equals txt2. Okay, and now the length is not enough. Clear? Okay, we will increase the length at least to 6. Okay, right. Then what else? We need to include CC and BCC. Yes or no? CC and BC. So I can put another division group. So I don't need this stuff. This is txt CC, and this is BCC. Right. Yeah, CC. But by default I don't want to show
this CC and BCC. The CC, BCC should be available when necessary. Yes or no? So if you need CC, there must be button to activate it, enable it. Yes or no? Okay, so therefore we will put another additional 2 buttons here. Yeah, but by default will disable, will enable CC and BCC. How you do that? Here you can use a style attribute, display none. Okay, simple. So by default these things are not visible. Later we'll put 2 buttons and enable it. Clear? Okay. And the next one is message. I can use the same message, and txt will use msg. Right, that's enough, and I can remove rest of the things. Okay, and this is send and btn send. Done. Okay. Sorry, subject, forgot. Subject must be there. This is not this. Subject, sub. Okay, and this JavaScript we can remove. Okay, only the ready function. Right. So we'll put 2 links here to enable CC and BCC. Clear? Okay, right. Right, when I click on those buttons, I need to recognize these divisions. Okay, now the entire division is hidden, therefore we will assign a unique ID for each division. I can say div underscore cc, this one. Okay, similarly I can assign the ID for the next division as div underscore bcc. Clear? Okay, right. Then this one here, I can say input type button class btn space btn dash link. Okay, value cc, id btn cc. BCC, BTN, BCC, 2 buttons. Clear? Okay. The class is BTN dash link. Have you seen this? There's a button class called link. It visible as a link then, not as a button. Clear? Okay. Okay. So when I click on this, I need to enable make visible that CC, and when I click on this again I need to hide it. What is the jQuery method? When you click on the same thing, if it is invisible you must show it, if it is visible you must hide it. How you do it? Huh? Sorry, display නෑ එකම click කරද්දි වෙන්න ඕනේ. එකම click කරද්දි show නම් hide වෙන්න ඕනේ, hide නම් show වෙන්න ඕනේ. Huh? Show hide, you can call jQuery show hide methods, but when you call show method, it if it is invisible it will show it. Hide කරන show වෙයි. හැබැයි show එකක් ආයි show කරත් වැඩක් නැහැ නේ. show නම් මොකද වෙන්න ඕනේ? hide වෙන්න ඕනේ. What is the method? Toggle. There's a method called toggle.
Okay, hurry. So when I click on this button, the button ID is btn cc. Okay, we can go to the jQuery and we can say dollar hash, okay, dot click function. Okay, so when I click on this, I need to toggle show or hide that division, but the division ID is what? div underscore cc hash div underscore cc, sorry, cc dot toggle. So hurry, just look at this. කෙනෙවිදි කතායිනේ. හරි, if you want you can give a time delay. 1000 mean 1000 milliseconds, meaning 1 second. පේනවද අපිද නැද්ද? okay. මාළි අතර පේනවා. හරි. ගෙදර කියලා බලා ගන්න. okay. ඔයගොල්ලන් කැඩි නෙන්නේ. හරි. We can do the same thing for the other one also. හරි. btn bcc and the btn bcc, so division bcc, right? Okay, ne btn bcc. Done. Okay, done. Okay, alright. Then you have to validate these inputs. You know about regular expression validation, right? Okay, alright. You can validate whether this input contains email addresses. You can do that. So I'm not going to validate. Clear? Okay, hurry. We'll write the backend part. Hurry. Then we need to recognize when the user clicks on the btn send. So dollar hash dot click function, right? Okay, hurry. So we have to include these inputs, ne? Hurry. I can say, sorry, va2 equals dollar hash txt2 dot well. We don't know whether the cc is empty or not, still we get it. var cc equals dollar hash txt cc dot well. Okay, var bcc equals dollar hash txt bcc dot well. I'll say subs. Why sub is a keyword in JavaScript. Okay, subs kadan. Hare subs equal hash txt sub dot well. Hare. Once you capture these things, you must validate.
var will say msg, right, txt msg val. Clear? Okay, I'm not going to validate. You must validate these inputs. Clear? Okay, you have to verify whether two contains a valid email addresses cc bcc and subject must be filled and message is filled. Is that clear? Okay, පුළුවන් කරන්න. හරි, we will exit straight away. Send these things. Function. අපි වෙනම function එකක් හදමු, communication function එකක් කරන්න. Otherwise our function page becomes very complex, right? Why all the functions are in the one file? Okay, heavy load. If many people accessing that file will get a tough time. Everyone wants to get things from the same file, function.php. Clear? Okay, alright, we will create another file in the lib call com_functions.php. Clear? Okay, this is to reduce the workload of the functions.php. Last time also we created this addition. නේද? ඒ වගේ thing මොකද format එක නම දානවා com_functions. Is that clear? Okay, what is the method we are sending? $.post. $.post. The URL is lib/com_functions.php. අපේ question mark දාලා නේ question mark type type equals will name this function as send email. Clear? Send email. Okay, then comma name value pair comma the handler function data comma status. Okay, we'll go to the functions. We need this code. මේක නේද function එක call එක generate කරන්නේ. Yes or no? Okay, we'll create the function name as function send email, case sensitive. Done. Okay, and we will send these things with the same name. කොහමද 2:2. Okay, this is the local 2 and this is just a name. Server receive this value by this 2 name. As name value pair. This is the name and this is the value is a local variable. Clear? 2:2. Then cc cc bcc bcc subs subs msg msg. Done. And I'll just alert data. Okay, now the server has to capture these things. $2 equals $_post 2 cc bcc ms sub and msg. Clear? Done. And if you want to do any server side validation, you can do it here. Then still you can inform some errors back to the client. Okay, if not, you can straight away execute the mail function. So there's a built-in function in PHP called mail function. Okay, this is the function. We'll provide some parameters. The first one is to address, then the subject and the message, and the last parameter called headers, additional headers.
The header you can specify the sender information, and even CC and BCC addresses. Is that clear? From address එක දාන්න පුළුවන්. From එක කවුද කියලා. දැන් මේකේ from එක default account එකකින් යන්න ඕනේ. නේද? Here we are sending it using our system. So therefore there must be a default email account. Okay, let's say admin@something.com or ඒ වගේ එකක්. Is no? හරි default එකත් අපි තුමු default එකත් ඊට අමතරව additional parameters like CC and BCC මොකද? session එකේ තියෙන එක. Yeah, session එකේ ඒ පුද්ගලයා. Yes, the person name මොකද දැන්? ඔව් අපි දන්නේ නැහැ කවුද. If you are giving this facility for all the employees, ඒක විනාශකම් කරගෙන මේකෙන් ගන්න විදිහට දාන්න පුළුවන්. from එක ගන්නවා session එකේ. Session එකෙන් කියන්නේ session එකෙන් ගන්න පුළුවන් employee ID, then you query the database and get the employee's email address. In our case sam@gmail.com. Yes. Okay, that's a good concept. Okay, every user can send an email using his there. එයාගේ එක අපි ඉල්ලන්නේ මෙතන. කවුද from කියලා මෙතන දාන්න දෙන්නේ නැහැ නේ. Yes or no? හරි? Okay. මේ CC BCC ඒවා optional ලා. From address නැත්නම් from address default make address එකෙන් තමයි යන්නේ. If you ignore from address, the default sender address in your mail server. Mail server එකේ තියෙන default sender address එක. ඒකෙන් තමයි යන්නේ. Example here in Mercury, that is called postmaster@localhost. Okay, right. First we will check this here. $2 අපි ඒක එහෙම් පිටින්ම යමු හරි මොනවත් modify කරන්නේ නැහැ. $2 then $subject comma $message comma මම $from $header කියලා කියන header, we have to prepare that header. Okay, header equals from හරි මම කියන sam@gmail.com වගේ මොකක් හරි දාන්න. හරි? Okay, from there. And I need to append the BCC and CC to this one. ඉන්නවනේ අපි දන්නේ ඉන්න පුළුවන් නැති වෙන්නත් පුළුවන් නේ. I can say again header and කියලා තමයි දාන්න ඕනේ දැන් හරි. And CC equal the content number. Equal the colon එක මතක නැහැ මට. එතන CC එක දාන්න ඕනේ මේ function. බලන්න තියෙන්නේ. If you get any problem, you straight away go to the manual lah. Ne? You can get samples में देने. 2 message, subject message and the headers. The header address can be any format like this කෙලින්ම address එක නැත්නම් use at අර within angle brackets like in Gmail. Headers are here from from colon ne? Then even CC BCC also you can reply address එක වෙනස් වෙනවනේ සමහර වගේ. The example sended reply button එක press කරොත් normally sender ටම නේද reply වෙන්නේ. Example, if I am sending a message to you, I am the sender, you are the receiver, then you press on reply button. What is the to of that address, that message? My sender's address. But sometimes some automated account emails are there. So ඒකේ to එකේ from එක sorry reply ගන්නකොට වෙන කෙනෙක්ට. Is that clear? Not the sending address. Is that clear? Sender's address. Then you can use something called reply to. Clear? In this case, you are sending email using this one and reply also same. Not necessary. But if this is different, sending by one address, but if you need to collect replies to a different account,
Okay, you can place the reply address over here with the reply to. Okay, and CCBCs also can be specified. Here CC colon, right? CC colon, and you can append a new line also. Okay, backslash n represent what? New line, and BCC colon. Done. CC colon dot dollar CC, okay, dot new line character. BCC colon, say BCC. Done. Okay, we will execute this mail in a if condition. If it is succeed, we will say echo sent. Else error. Okay, done. Now still our mail server is not configured. Okay, we'll see. Email, I'll put all. If you are using local email server, the email address comes in this format. At localhost, no lk.com, nothing. Is that clear? Then subject test. Now mail function is failed due to unavailability of the mail server. There's no mail server at the moment. Reason here, I have SAM, but Mercury mail server is not yet running here. Start it. Okay, so while we are working with the mail services, the mail server should run. Clear? And now if you click on, then you won't get this problem. It says sent. හැබැයි තාම යා මේල් සර්වර් යවනවා සක්සස්ෆුල් වනේ හැබැයි ඒක රිසීව් වෙනවද කියලා නැද්ද කියලා දන්නේ නැහැ මොකද ක්ලයන්ට් එක තාම මේල් සර්වර් එක configure කරලා නැහැ තාම. Got it? So we will configure the client and the mail server. This is how you do that. First start the mail server, then you will do some modifications in your PHP. Clear? You will do some modifications. Sorry, I think I have already done it. Clear? මම පෙන්නන්න කොහෙද කරන්න ඕන කියලා. You go to the PHP folder in SAM. Okay, PHP folder, and locate php.ini file. Clear? php.ini. Where's the php.ini? Here it is. Not this development production. php.just ini. Double click on that, and search mail. Search mail. Find not this one. One more. Mail function. මෙතන තියෙනවා මේ SMT port SMTP equal localhost. SMTP is what? Is the protocol that handles outgoing messages. Simple mail transfer protocol. So it's localhost. SMTP localhost. And the default SMTP port is 25. අර Gmail එකවල තමයි මේක දාන්න ඕනේ. හරි? තේරෙනවද? Gmail like SMTP through යවනවා ඒගොල්ලන්ගේ මොකක්ද address එක smtp.gmail.com and port is 587. Things started with semicolon is commented. These are not commented, then active. And down there's another one called send mail from. It must be postmaster at localhost. Is a default server address. හරි තාමතර මෙතන මේ send mail path කියලා ගත්තම ඒක uncomment කරලා තියෙන ගොඩක් ලාට ඒක comment කරන්න ඕනේ default ඒක default එක මෙන්න මේ වගේ format එකේ යන්නේ. Okay, it's uncommented, you have to comment it. Is that clear? Okay, hare, and save this document, and you have, once you do this modification, you have to restart your Apache. PHP modify කරගෙන මොනවද කරන්න ඕනේ? Apache එක server එක you have to restart the server.
server එක start වෙන්නේ රතු පාට වෙනවා කියන්නේ your configuration is perfect. Yeah. So best thing is what, before you do a before you do any modification, just make a copy of that file and keep somewhere else. Okay, PHP edit කරන්න කලින් PHP ini එක ඒක copy එකක් වෙන කොහරි දාලා තියගන්න. දාලා modify කරන්න. ඒතර වැඩි සාර්ථක නම් happy. If not, you can back up the at least the previous one. In database you will learn something called ACID properties. කියවනේ ACID transaction එක වෙනවා නම් fullම වෙන්න ඕනේ. වෙන්නේ නැත්නම් බාගට වෙලා හරියන්නේ නැහැ. වෙන්නේ නැත්නම් අර තිබ්බා වගේම තියෙන්නත් ඕනේ. තේර බාගෙට නුත් කේස්. බාගෙ නැත්නම් කේස් නේ. නේ මොනවත්ම දන්නේ නැත්නම් ඒ කේස් එකක් නැහැ. ෆුල් දන්නවනම් ඒත් කේස් එකක් නැහැ. ෆුල් දන්නවා. බාගෙ දරගත්තොත් කේස්. clear? Okay, ඒක නිසා මේ you can keep a separate backup file, okay, and if anything goes wrong you can replace it. Clear? Okay, done. Alright, so in my case Apache is now up and run. Okay, done. Now you have to configure your Outlook. ඊට අමතරව ඊට පෙර you can go to your mail server. මම කර තියෙනවානේ, you go to admin. This is a mail server. Okay, you can see available accounts. Okay, you can go to this configuration, manage local users. Here at the moment there are basically you have only I think 3 admin, new user and postmaster විතරයි ඉන්නේ. Yeah, I have already created a account called Domendu and I can't remember the password. I put the password 123 again. Okay, and the 123 one දාලා තිබ්බේ කලින්. හරි. Right. Okay. And even if you want you can change these accounts. Okay. Right. Now you can configure your Outlook Express. यानी receive වෙන්නේ local නේ. එතන local යවන local receive වෙනවා. හරි? ඒකත් configure කරලා තියන්න. නේ? ඒ නිසා I will remove that. So you have to create that account. Okay, in your Outlook Express, open Outlook, go to file menu, account settings, or add a new account. Ask your name. Let's say email address is at localhost. Password is 123. Hurry, and set manual setup. Manual setup. Next one, POP or IMAP. Next, and here you have to fill this form. Incoming mail service localhost or 127.0.0.1. Okay, outgoing is also localhost. Username is Domendu. Password is 123, and you can test your account whether the account is done. POP means out incoming. This is SMTP outgoing. දෙකම වැඩ කරනවා නම් හරි. හරි. Now Outlook account is created. දෙකක්ම තියෙනවා. කලින් එකත් එක්ක. හරි. Right, no problem. හරි. දැන් මට මේ PHP වලින් යවන්න කලින් email එක මේ මෙතන server එකේ email server එකේ මම බලන්න පුළුවන්. If you want you can go to file menu, send mail message. Here default from address is what? Postmaster. Send. Okay, now you can go to Outlook Express, click on the send receive button, and now may default email. Yeah, is that clear?
It's from postmaster at localhost to domain at localhost. Now we will send from using this one. After test 1 click him hello 1 send you clear the form. After that PHP වලින් එන්න පොඩි ඩිලේ එකක් තියෙන්න පුළුවන්. හරි ඒක තියෙනවානේ. එන්නේ මොකෙන්ද? sam at දැක්ක අපි දාන from එක ඇත්තම from එක sam at gmail ද? නෑ ඇත්තම from එක මොකද්ද? postmaster at localhost. ඉතින් මේ අපිට පුළුවන් from එක මේ තේනවා. ඒක තමයි header එක වෙනස් කරලා එවන්න පුළුවන්. හරිනේ. that's the email. ලොකු දෙයක් කරන්න නෑ. ඔයාලට කරන්න තියෙන්නේ මේ configure කරන්න ඕනේ. මේ mail server එකයි Outlook Express එක. ඉතින් මෙතන අපිට email validation දැන් දාන්න බෑ. ඇයි? මොකද .lk නම නෑනේ. ඇයි? දැන් සාමාන්‍ය email address එක තියෙනවා top level domain එක. මේකේ නෑ. ඒක පොඩි disadvantage එකක්. ඒගොල්ලන් කියන්නේ මෙතන මේ validation දාලා නැහැ. reason එක මේ locally තමයි අපි email circulate කරලා පෙන්නන්නේ කියලා. හරිද? అవును ఓ ඒක ඊමේල් නෙමෙයිනේ. දැන් මේක ඊමේල් මෙයාගේ ඊමේල් එකට තමයි යන්නේ. අපේ සිස්ටම් එකෙන් යාගේ ඊමේල් එකට යවනවා. හරි? දැන් හිතන්න අපේ සිස්ටම් එකේ අපේ කස්ටමර්ස්ලාට ඔක්කොටම ඊමේල් යන්න ඕනේ. ඒක මේක. අර ඔයා කියන්නේ මේ සිස්ටම් එක ඇතුලේ මැසේජ් ෂෙයා කරන එක. ඒතර වෙනම ඩේටාබේස් ටේබල් එක මේන්ටේන් කරන්න ඕනේ. මැසේජස් වලට. තේරෙනවද? ඒක ඉන්ටර්නල් මැසේජ් ෂෙයාරින් නේ. ඒතර මොක සෑම් ලොග් වෙද්දී සෑම්ට පේනවා මෙන්න මැසේජ් එකක් තියෙනවා කියලා. මේක අදාළ නෑ. දැන් ක්ලයන්ට් කෙනෙක් ඊමේල් එක දීලා තිබ්බොත් එහෙම එළියේ පිට ඉන්න කෙනෙක්ට යවන්න අන්න රයිට්. එහෙම. හරි අරක ඔයා කියන්නේ ඉන්ටර්නල් මැසේජ් ෂෙයාරින්. අපේ සිස්ටම් එක හරහා සිස්ටම් එකේම තව යූසර් එකට මැසේජ් එකක් යනවා. ඒතර ඒකට ඊමේල් කතාවක් නෑනේ. අපි කොහරි ටේබල් එක තියාගන්න. අරයා ලොග් වෙද්දී එයා බලලා ඒක අර මේ මොකේද මේ ඩෑෂ්බෝඩ් එකේ මෙන්න ඔයාලට මේ මැසේජස් පහක් තියෙනවා හයක් තියෙනවා පෙන්වන්න පුළුවන්. ෆෝරම් එක කොහෙන්ද උනේ? බල්ක් යන්න. ඔව්. ඉතින් අවශ්‍ය එකක් නැහැ. පුළුවන් එහෙම අවශ්‍ය නැහැ. ඒ කියන්නේ ඔයාලා දැන් ඔයාලට පුළුවන් නම් මෙතෙන්ට ඇත්තටම මේ 2 එක අපි ටයිප් කරන්න නෙමෙයි ඕනේ. ටයිප් කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන මොකක් හරි බටන් එකක් දාලා පුරවන්න පුළුවන් වෙන්න ඕනේ. සිලෙක්ට් කරලා. තව මේ මෙතන මොකක් හරි දාන්න ඕනේ මේ එක්ක මේක මේ 2 කෙනෙක්වත් හදන්න ඕනේ පොඩි බටන් එකක් වගේ. මේක ක්ලික් කරද්දී පොඩි පොප් අප් එකක් එනවා. ඒකෙන් දාන්න අන්න රයිට්. ඉතින් කස්ටමර්ස්ලා නම් කස්ටමර්ස් ඉන්ටර්නල් කට්ටියව 1 by 1 මෙතෙන් දාන්න පුළුවන්. හැම වෙලේම ටයිප් කරන්න බෑනේ ඔක්කොම. තේරෙනවද? ඒක මොකක් හරි ස්ට්‍රැටජි එකක් තියෙනවා අපේ. ඒකට. බල ඕනේ ගානක් කරන්න පුළුවන්. ඔය අපේ මේල් සර්වර් එකනේ රෙස්ට්‍රික්ෂන් නැහැ. අපේ මේල් ස්පෑම් එහෙම ප්‍රශ්න නැහැ. Gmail හරහා යද්දිනේ ගොඩක් ඒවාදී ස්පෑම් කරනවා කියලා නවත්තන්නේ. හරි? Outlook එක. මේ send mail කෙනෙක් configure කරා නම් ඔයාලට Gmail එක නෙමෙයි ඕන එකට යවන්න පුළුවන්. හැබැයි අපේ Gmail හරි මොකක් හරි account එක through තමයි යවන්න ඕනේ. තේරෙනවද? අපේ Gmail account එක හරහා තමයි අනිත් කට්ටිය යන්නේ. ඒතකොට අපි Yahoo කට්ටියට, තව කට්ටියට ඕන කට්ටියට යවන්න පුළුවන්. හැබැයි අපේ Gmail එක through තමයි යන්නේ. ඒතර sender ගේ address එක ඇතුළේ තියන්නේ අපේ Gmail account එක. ඇති නෑ ප්‍රශ්න නෑ. මේක අපි සිමුලේෂන් කරන්නේ. ඉතින් අපි ඇත්ත සර්වර් එකේදී මේකම තමයි කෝඩ් එක. මෙච්චරයි කෝඩ් එක. ඉතින් ඒතර අපිට ඇත්ත ඊමේල් ඇඩ්‍රස් ගන්න පුළුවන්. මොකද අපේ ඇත්ත සර්වර් එකේ මේල් සර්වර් එක තියෙනවනේ. ඒතර මේ මේල් සර්වර් එකේ ඊමේල් ඕන තැනකට යනවා. අර අපි එකපාරක් කරා නේද ක්ලාස් එකේ? ඊමේල් හෙඩර් එක වෙනස් කරන්න පුළුවන් නේ මම ඔයාලට පෙන්නනවා ඔබාමා. ඒ අර අපේ මහින්ද රාජපක්ෂ නමන කරේ. ඒ අර අපේ මේල් සර්වර් එකේ මේ මේල් ෆන්ක්ෂන් එක කෝල් කරේ.
එච්චරයි. දැන් අපිට මොනවද කරන්නේ වෙන මෙච්චරයි ලොජික් එක මෙච්චරයි. අපි මේක පෙන්වන්න ඕන නිසා තමයි ලෝකල් හොස්ට් එක කන්ෆිගර් කරලා පෙන්වන්නේ. අපේ මොකද ඇත්තට මේක ඇත්ත සර්වර් එකනේ පස්සේ රන් වෙන්නේ අපේ ඇප්ලිකේෂන් එක. ඒතර මේල් සර්වර් එකක් තියෙනවා ගොඩක් වෙලා. ඕකේ. හරි. SMS මේත් එක්කම ගහලා දාමුද? හරි. SMS එකට අපි යූස් කරන්නේ ඔසෙකේ කියලා මේ SMS යවන software gateway එකක්. හරි. ඔසෙකි හරි. ඔසෙකි. මේ කියන්නේ මේකේ මේ තවත් ගේට්වේස් තියෙන්න පුළුවන්. මම දන්න එක තමයි ඔසෙකි කියන එක. යූස් කරලා තියෙන දන්න එක තමයි මේක. ඩොන්ගල් එකක් තියෙන්න ඕනේ, ක්‍රෙඩිට් තියෙන්න ඕනේ. right. නැත්තම් බෑ. SMS යන මොකක් හරි එකක් තියෙන්න ඕනේ. මොකෙන්ද SMS යන්නේ? දැන් මගේ මේකේ ඉස්සලා කනෙක්ෂන් එකක් තියන්නේ SMS යන්න බෑ. ඒගොල්ලෝගේ soft එක යනවා. හැබැයි මේ ඔසෙකි through යද්දී යන්නේ. ඒතර මම කරන්නේ මගේ මේ ෆෝන් එක ගලවලා ඒකට දාන්න. දැන් data sim දැන් මගේ එකේ අර මොබයිල් ක්ලයන්ට් එක තියෙන්නේ. ඔව්. මොබයිල් පාර්ට්නර් ඒකෙන් යනවා. තේරෙනවද? ඒකෙන් SMS යවන්න පුළුවන් නේ. එතකොට යනවා. හැබැයි දැන් මම මේ ඔසෙකි through යද්දී යන්නේ. එහෙම සින්නක් තියෙනවා. මගේ එකේ න සිම් එකේ ප්‍රශ්නයක් තියෙනවා මොකද? සිම් එක බ්ලොක් කරලා දෙනවා. යවන්න බෑ. සිම් එකේ සල්ලි දෙන්න හරියට. ඔව්. සිම් එක ඔව්. data මේකේ data තියෙන්න ඕනේ ඉන්ටර්නෙට් කනෙක්ට් වෙන්න. නැත්නම් ඔසෙකි ඒගොල්ලෝ මේක හරහා යන්නේ. තේරෙනවද? දෙකම තියෙනවා. නෑ. දෙකම තියෙන්න ඕනේ නෑ. data ඕනේ. සල්ලි තියෙන්නේ. data ඕනේ. data නම් මොනවද? සල්ලි තියෙන්න ඕනේ. මේක ඒතර මේ SMS එකක් විතර තමයි යන්නේ. sorry. ඉන්ටර්නෙට් කරවන්නේ නෑ. මේ ගේට්වේ එක software එකක්. ඒ software එක අපේ මේ dongle එකට කනෙක්ට් කරනවා. එතකොට ගේට්වේ එකෙන් dongle එකට message එක යවනවා. message එකෙන් SMS එකක් විතර තමයි කෙලින්ම generate කරන්නේ. ඒතර ඉන්ටර්නෙට් අවශ්‍ය data ඕනේ නෑ. තේරෙනවද? දැන් මගේ data sim එක ගන්නනේ. data sim එකේ SMS තිබ්බට ඔසෙකි වලින් ඒක ඩිටෙක්ට් කරන්නේ නැහැ. අන්න right. ඔව්. අපේ තියෙන SLT නම් SLT නෙමෙයි dialog වගේ නම් ඔන්න තව එකක් ආවද? right. dialog කරගන්නේ. හරි. okay. ඉතලාද? ඔව් ඒකයි මම යූස් කරන්නේ. නැත්තම් මම යූස් කරන්නේ ඕක. දැන් කීයද බිල බර ගණන් එනවා බිල. නේ? දැන් මේක 990 කොහොමද මම ගත්තේ? දැන් එනකොට 1600 700 එනවා මාසෙකට. 10 GB. අර යන්න බෑ. ඔව් නෑ. ඩොංගල් දෙනවා? dongle 4G dongle කීයද ගන්නන්නේ? ඇත්තද? අපේ ගෙදරට 4G නේ. 3G වලින් යනවද? මම මේ එකපාර ටෙස්ට් කරන්න අරන් ගියා මේ අපේ පල්ලෙහා දෙන 4G රවුටර් එක. වැඩ කරන්නේ. රවුටර් එක 3G ගන්න ඩීප් ගන්න. එහෙනම් ෆයිබර් තියෙනවා හැබැයි. ෆයිබර් මගේ වුණා දැන් මේවා තිබ්බත් මොබයිල් එක තමයි වැඩිපුර යූස් වෙන්නේ. ඒතර මොබයිල් එකේ තව 3000ක් විතර data එක ගන්න.
හොට්ස්පොට් දාගන්න ඈ ඔව් අන්නේ දැන් බිල් එක ගන්න ඕනේ. ෆෝන් එක ඕෆ් නැහැ ඔව් ඔසකි කියන එකේ ට්‍රයිල් එකක් දෙන්නේ. හැබැයි මම දැන් ඉන්ස්ටෝල් කරලා අවුරුදු එකමාරක් විතර යනවා. කේස් එකක් නැහැ තාම. ට්‍රයිල් එකක් කියන්නේ බොරුද දන්නේ නැහැ. හරි ට්‍රයිල් එකක් කිව්වට දවස් 30කට ට්‍රයිල් එකක් දෙන්නේ. හැබැයි මගේ එකේ තාම දුවනවා. දැන් ගොඩක් කලින් ඉන්ස්ටෝල් කළා. මම දවස් 30කට කලින් මම එක්ස්පයර් වෙනවා. මගේ වෙලාවෙ ප්‍රසන්ටේෂන් හරි මොබයිල් මෙහෙමයි මේ ඔසකේ මෙන්න මේ ඩවුන්ලෝඩ් කරන් තියෙන මේ ඔසකේ SMS ගේට්වේ එකට ගිහිල්ලා SMS ඒකේ ප්‍රොඩක්ට්ස් ගොඩාක් තියෙනවා හරි හැම එකම අවශ්‍ය නැහැ data නැහැ මේ ඊට අමතරව මේ ඩොන්ගල් එක යූස් කරන වෙලාවේ මේ කනෙක්ට් වෙලා තියෙන්න බෑ හරි මේ මොබයිල් පාර්ට්නර්ට මොබයිල් පාර්ට්නර් කනෙක්ට් වෙන්න බෑ එකලාට එක කනෙක්ෂන් තියෙන්න පුළුවන් හරි data එන්නේ නැහැ වගේ නේ එනවනේ හරි slow හරි කොහමද ඒ software එකක් තියෙනවා මම ගාව තතියේ software මම දෙන්න download කරලා install කරන්න තියෙනවා install කරාම මෙන්න මෙතන එනවා පොඩි option එකක් මේ තියෙන මේ වගේ එකක් එනවා හරි මෙතන download free trial කියලා okay 30 days තමයි දෙනවා කියලා කියන්නේ ඊළඟට දැන් මගේ එක නම් ගොඩක් කල් වැඩ කරනවා okay ඊට අමතරව මේගොල්ලන්ගේ මේ මොකද්ද මේක බලන්නත් ඕනේ මේ මේ ડોකියුමන්ටේෂන් එක තේරෙන ડોකියුමන්ටේෂන් බලන්න ඕනේ. ඉතින් අලුත් ડોකියුමන්ටේෂන් එක මේ අලුත් එකේ තියන්නේ. හැබැයි මේ ડોකියුමන්ටේෂන් දෙන කෝඩ් එක එච්චර සක්සස් නැහැ. මම තාම යන්නේ පරණ කෝඩ් එකේ. එහෙනම් පරණ කෝඩ් එක පර්ෆෙක්ට්ලි වැඩ කරනවා. ඕකේ? හරි. බලමු. දැන් මේක ඉන්ස්ටෝල් කරන්න තියෙන ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරාම මෙතන එනවා. මෙන්න මේ වගේ එකක්. ඉතින් ඊට කලින් මේ මොබයිල් පාර්ට්නර් ඩිස්කනෙක්ට් කරන්න ඕනේ. ඕකේ? මේවා ඩිස්කනෙක්ට් වෙන්න ඕනේ. හරි ඩිස්කනෙක්ට් කරා මෙතන manage services හරි default username එක admin password එක abc123 මම මෙතන පෙන්නනවා හරි දැක්කනේ ඉස්සලා මේක කරලා තිබ්බ pop up එකක් වගේ තිබ්බ චුටි abc123 default password එක මෙයා url එකකින් තමයි run වෙන්නේ server එකක් වගේ 127.0.0.1 port එක මොකද 9333 exactly okay හරි ඔන්න ඔසගේ එක ඇතුළට ආවා මෙතනින් අපි මේ drivers කියලා මේකේ driver එකක් තියෙනවා ඒ driver එකෙන් අපේ dongle එකට connect වෙන්න ඕනේ තේරෙනවද so you have to go to drivers install drivers GSM modem ඉතින් මේකට mobile phone එකකට use කරන්න පුළුවන් මොබයිල් ෆෝන් එකක් උනත් GSM විදිහට අපිට කනෙක්ට් කරන්න පුළුවන් නම් කම්පියුටර් එකට මොබයිල් ෆෝන් එක through උනත් යවන්න පුළුවන්. හරි? dongle එකක්ම අවශ්‍ය නැහැ. GSM modem install එමෙන්න. Then we have to configure it. Okay? Click on configure. මෙතන detect කරගන්න ඕනේ මොන port එකේද අපේ dongle එක තියන්නේ කියලා. නේද detect වුණා දැන්. එතකොට service numbers එහෙම automatically ගන්නවා යා. තේර මේක නේද අර මේ සාමාන්‍ය මැසේජ් සෙන්ඩ් කරන සර්විස් නම්බර් එක හරි ඔටෝ ඩිටෙක්ට් කිව්වම ගන්නවා සර්විස් සෙන්ටර් එක හරි ඕකේ just refresh කරලා බලන්න refresh කරලා මෙතන තාම offline තියන්නේ මේ offline වෙනවනේ මෙතනින් connect වෙන්න ඕනේ connect වුණාම offline එක නැති වෙන්නේ ඒක refresh කරලා බලන්න එතකොට pay online දෙක කියලා දැන් online මේ වෙන තේරෙනවද හරි හැම වෙලේම මේ page refresh නැත්නම් මේක dynamic update වෙන්නේ refresh කරන බලන්න ඕනේ okay දැන් අපිට ඕන නම් SMS එක default එවලා බලන්න පුළුවන් මට number එක කයි හරි 369 yeah අවද නේ අවනේ GLද
හරිනේ. වෙන මොනවද තියෙනවද ඒකේ? ටෙස්ට් එකම දාවේ. ටෙස්ට් නේ? හරිනේ? රයිට්. නම්බර එක මේ මගේ නම්බර එක. ඔව්. ඒ නම්බර කියන්නේ අපේ ඩොංගල් එකේ කාඩ් එකේ තියෙන නම්බර කියන්නේ. ඒක මාස් කරන්න ඈ? ඒක මාස් කරන්න බෑ. ඒක මාස් කරන ඒවා තියෙනවනේ. ඒක දවසක් මන්ද ඔයගොල්ලෝ ක්ලාස් එකේ ගිහලා ඒ දවස්වල මෑන් කෙනෙක් දැන් මම මොකක් හරි කිව්වා ක්ලාස් එකේ හරි ප්‍රෙසිඩන්ට් මොකක් හරි කිව්වා. කිව්වද්දි මෙන්න SMS එක ප්‍රෙසිඩන්ට් කියලා ගහලා. මේ මොනවද ක්ලාස් එකේ එක එක දේවල් කියන්නේ කියලා. අර ප්‍රෙසිඩන්ට් SMS එකන්නේ අවුරුද්දට එහෙම. හරි ඒක හෙඩර් එක පාරකට සොෆ්ට් එක පන්ති ඉන්න මෑන් කෙනෙක් ඒවල තියන්නේ. ඒ සොෆ්ට් හෙඩර් එක SMS හෙඩර් එකත් මාරු කරලා යන්න පුළුවන් සොෆ්ට් තියෙනවා. SMS ගේට්වේ එකක් ගත්තා නම් අපිට හම්බ වෙනවනේ නේ. දැන් අපේ ඉන් සොෆ්ට්වෙයාර් නේ. ඒ ගේට්වේ එකෙන් එන්නේ. මේකේ මාස්ක් එකක් දාන්න හැටි දන්නේ නැහැ. මේකේ නෑ එහෙම ඔප්ෂන් එකක්. හරි? රයිට්. දැන් මේව කනෙක්ට් කරනවා මෙහෙම. ඊට පස්සේ අපි ඉතින් පොඩි ෆෝම් එකක් හදමු. ඒකයි එච්චරයි කන්ෆිගරේෂන්. තේරෙනවද? කරන් තියන අර ඉන්ස්ටෝල් කරා මොකද්ද මේ ගන්න. ඒක USB මොකද්ද USB? හරි. හැබැයි ෆෝන් එක නිකන් data විදිහට කොම්පෝට් එක දැන් USB කේබල් සමහර ඒවා දිනවනේ data යවන්න බැරි ඒවා. ඒවා බෑ හරි. සමහර ඒවා දිනන්නේ charging විතරක් එන්නේ. USB කේබල්. මොඩම් එක සිලෙක්ට් කරන්න. අන්න මොඩම් එක විදිහට ගත්තා නම් අන්න මොඩම් විදිහට. ඈ? එහෙම ගන්නවද? දැන් සමහර මට මතකයි. සමහර ඒවාගේ data යවන්න බෑනේ. අනේ ඒක data mode නේ? data mode එකේ විතරයි ආ. දැන් මගේ ගාවත් අර කනෙක්ෂන් මේ mini USB වයර් එකක් තියෙනවා. ඒකේ data යන්නේ මේ ඉලෙක්ට්‍රිසිටි විතරයි. charge වෙනවා. හැබැයි data share කරන්න බෑ. එහෙම බෑ. ෆෝන් එකේ තියෙන මැසේජ් දාන්න පුළුවන් කියන්නේ data share කරන්න. පුළුවන් නේ. ඔව්. අයිනම් ඒකේ පුළුවන් ගොඩක් වෙලාවට. හරි. හැබැයි ඒක GSM මොඩම් එකේ පාවිච්චි කරන්න ෆෝන් එක ගන්න ඕනේ. ඔව්. නැත්තම් බෑ. මොඩම් එකේ. ගන්න? ගන්න. ස්මාර්ට්ෆෝන් ගන්න නෑ. ඇත්ත? ඔව්. ඉස්සර තිබ්බේව නම් ගන්නවා. ඉස්සර අර Nokia එහෙම අන්න රයිට්. Nokia පරණ ෆෝන්ස් එහෙම ගන්නවා. හරි data cable එක ගහුවාම GSM මොඩම් එකේ තමයි ගන්නෙ. දැන් ඔය ස්මාර්ට්ෆෝන් වල data share කරන්න විතරයි දෙන්නේ නේ. ඉන්ටර්නෙට් එක උන share වෙන්නේ නැහනේ. ඉස්සර පුළුවන්. අර පරණ Nokia වල එහෙම පුළුවන්. ඔව් මොඩම් එකද ගන්නවා. එහෙම හදාගන්න. එහෙම හදාගත්තත් පුළුවන්. දැන් මෙතන කියන්නේ GSM මොඩම් කියන්නේ මේ. වෙනව. ඒක නෝගේ ෆෝන් එකත් මොඩම්. දැන් මේක ඔල්රෙඩි මොඩම් එකක්. මේ ඩොන්ගල් එක. ඒතර අපිට මොනවද කරන්න දෙයක් නැහැ. හරි. මෙච්චර කරන්න තියන්නේ මේකේ. ලොග් වුණා කනෙක්ට් කරා ටෙස්ට් කරලා බලන්න පුළුවන් මෙතනින් SMS කරලා යනවාද කියලා. ඊට පස්සේ අපි ෆෝම් එකක් හදමු ටක් ගාලා. තව එකක් sms.php කියලා. .php. හරි. ඒකෙත් මම ඒක පොඩි ෆෝම් එකක් ගන්න. මේ ඊමේල් එකම copy paste කරලා දාමු ඒකට. හරි. දාලා ඒකේ send SMS එක කියමු. send SMS to ඕනේ. මේ බටන්ස් අවශ්‍ය නැහැ. BCC subject ඒවා මොනවද ඕනේද? නෑ. කෙලින්ම message එක. මේවා මොනවද ඕනේ? හරි. හරි. ඕකේ නේද? ඊට අමතරව මෙතන send reset ඒවා හරි. මේවත් අදාළ නැහැ. send එක දාත් තියනවා. හැබැයි text messages නේ. එතකොට මේ බලන්න admin.php එකේ lnk_sms sms.php ටෙක්ස්ට් බොක්ස් එක මෙච්චර දික් වෙන්න අවශ්‍යුත් නැහැ. මේ ටෙක්ස්ට් බොක්ස් එක මෙච්චර දිග වෙන්න ඕනේද?
ඒක අවශ්‍යත් නැහැ නේ. හරි. ඕකේ. ඒකත් අපි පොඩ්ඩක් මොඩිෆයි කරමු. දෙකම 4 දාමු. ඕකේ. ඊට අමතරව characters දැන් මේ character limitation තියෙනවානේ. අපිට කීයක් යවුවත් අපිට අවුලක් නැහැ. බිල යන්න අපේ නෙමෙයිනේ. අපි නිකන් පෙන්නමු ඒක. මෙච්චර ගණන් දැන් තියෙනවා කියලා. හරි. මම මෙතනින් පෙන්නන්නේ මම යනවා කවුන්ට් එක පෙන්නන්න. හරි. අපි දාමු මෙතනින් පල්ලෙහා. label id lbl count කියලා default 0 එහෙම මෙහෙ පෙන්නනේ මේකයි ෆෝම් ගෲප් වල දදාින්න අවශ්‍ය නැහැ. හරි? ඕකේ. ඔතියම්. හරි. මෙතන ටයිප් කර ගන්න අනුව මොකද වෙන්න ඕනේ? මෙතන අඩු වැඩි වෙන්න ඕනේ. ඕකේ. මොකක්ද අපි යූස් කරමු? මේ ටෙක්ස්ට් බොක්ස් එකේ what text box name txt msg okay dollar me balana dollar hash txt msg dot we will use an event called key up event key up press කරලා release කරද්දී key up ඕන තවත් events ලා ඕන use කරන්න පුළුවන් key down එකත් අවුලක් නැහැ function තර මොකෙන්ද වෙන්නේ මෙයාගේ length එක අරගෙන අර count එකේ පෙන්නන්න ඕනේ. මෙයා ඒ text box එකේ තියෙන characters වල length එක අරගෙන මේ මෙතන පෙන්නන්න ඕනේ. දැන් මම කියනවා අපි වා count equals අපි already ඒ text box එක ඇතුළේ ඉන්නේ. එන නිසා මම කියනවා dollar this dot val යාගේ content එක යාගේ length එක. හරි length කියලා කියන්නේ number of characters කියන එක. එයාව පෙන්වන්න ඕනේ මෙන්න මේ count එක ඇතුලේ. So simply dollar hash lbl count dot html within bracket space count එක ඔක්කොම count කරනවා. ඔව්. හරිනේ හැම වෙලේම මේ බෑක්ස්පේස් දෙකක් අඩු වෙනවනේ රෆ් එකේ ඒක අඩු වෙලා ඒක අඩු වෙලා පේනවා 160න් වට ඕන රිස්ට්‍රික්ට් කරන්න ඕන රිස්ට්‍රික්ට් කරන්න දැන් මොනවද ඉස්සරනේ අර කැලි එන්නේ SMS දැන් එනවනේ මේ කතාවක් ඇහුවොත් ඒක එනවනේ තනි එකක් විදිහට නේ ඉස්සර අර පරණ ෆෝන් වල කැලි එන්නේ ඈ 900 ගණන් දෙන්නේ ලිමිට් එකක් නේ නෑ 160යි නෑ ඒක මේ මැසේජ් දෙක මැසේජ් තුන කියලා ලිමිට් එකක් දෙනවා මොකේද පොඩි ෆෝන් වල ඔව් ඉස්සර එකකට 160යි ඔව්. දෙක කියලා වැටලා තව කැරක්ටර්ස් කියලා ලෙෆ්ට් වෙලා දියන්නේ ඔක්කොම තුනේ 901 කරේ මේවා ඇත්තද? නෑ නෑ ඒ ෆෝන් එකේ මාරුවානේ පස්සේ මොකද සෝනි ඩිරෙක්ෂන් එක ආවා ඊට වඩා 160ට වඩා යවන්න පුළුවන් එකක් තිබ්බා හැබැයි රිසීව් වෙන්නේ කැලි. ඒතර සමහරවිට මැද කැලේ ඉන්නවා මුළු කැලේට කඩින්. එහෙමනේ. මට අවිල්ලා දිනා එහෙම. ඇත්තද? ඒ කියන්නේ දැන් අපේ අර ගේට් එකකින් එහෙම යනවනේ. නේ යනවා SMS යනවා ඔව්. තියෙන සිස්ටම් වලත් යනවා ඔව්. මේ කියන්නේ මැසේජ් ෆෝමැට් වලදී 160 කැරක්ටර්ස් ඇත්තද? ඒක ආ තාම කොහෙද නෑ 160 තමයි.
ඒ බෝ අර මේ ෆෝන් සෙන් බලන්නේ අන්න ඒකනේ ඒකත් එක තියනවද SMS ස්ටෑන්ඩඩ් එක්සැක්ට් එක ඔව් ඒක හරියයි මොකද සමහර පාට් එකක් එන්න දෙන්න බලන්නේ ඒතර දැන් ඔය මේ එන මේ ඔය ඔෆර්ස් අනම්මන එහෙම එන්නේ 160 න් ඉන්නේ ඔය වව් අනම්මන ඇත්තද වෙන්නේ ඒ කියන්නේ දැන් ඔය SM දැන් එන්නේ තමයි සමහරවිට පේ කරාම එන්නේ අනම්මනක ඒවත් එන්නේ එකම එක්සැක්ට් එක එන්නේ පැතුලෙන් එන එකක් එන්නේ හරි එහෙනම් බටන් එක ක්ලික් කරාද වෙන්න ඕනේ 2 එක ගන්න ඕනේ මැසේජ් එක ගන්න ඕනේ හරි ඒකත් අරගෙම කොපි පේස්ට් කරලා දාන්න හරි රයිට් ඉතින් පස්සේ මොකක්ද වෙන්න ඕනේ පෝස්ට් එකක් යවමු පෝස්ට් යමු lib එකේ com_functions නේ .php question mark type equal send sms හරි comma name value pair 2:2 comma msg comma function data comma status හරි ඒකෙත් alert කරමු data එක හරි ඒවා ඔයගොල්ලන් දන්න ගන්න ඊට පස්සේ දන්නවනේ ඔය මොනවද කරන්න කියලා නේ හරි right ඔය ආයි reset කරලා නම් මම කරන්න බෑනේ මම නිකන් alert කරලා send කියලා විතරයි දෙන්නේ හරි so we'll go to communication function send මේකේ ලොකු දෙයක් කරන්න නැහැ අර කෝඩ් එක තියෙනවා ඒ කෝඩ් එක කොපි පේස්ට් කරලා යවන්න තියෙනවා මෙතන අපි ගමු 2 එක $2 equals $_post 2 මේක msg okay හරි ඊට පස්සේ අර කෝඩ් එක මගේ ළඟ ඇති මේක ලොන්ගේ මේකේ තියෙනවා හරි මේ ඩොකියුමන්ටේෂන් තියෙනවා ඒ කෝඩ් එක හැබැයි මේ අලුතෙන් තියෙන ඩොකියුමන්ටේෂන් කෝඩ් එක පොඩ්ඩක් හරියට PHP වලින් වැඩ කරන්නේ නැහැ එතන දැන් මේකට එකක් තමයි ගන්න පුළුවන් හරි ලයින්ස් 5 තියන්නේ හරි මේකේ හදන්න ඕනේ මේ ඉන්ඩෙන්ටේෂන් පස්සේ බලන්න හරි මම අර URL මෙතන තියෙනවනේ URL එක मैं configure service गया मैं बनाना configure service मतलब मैं manage service गया हम मतलब मैं තියන්නේ admin and password abc 123 මොකක්ද URL එක 127.0.0.1 port එක 9333 ඒක තමයි මේ තියන්නේ මෙතන connect කරලා මෙතන local host මම local host දාලා තියෙන්නේ :933 osaki කියලා යවන්නේ question mark login එක මොකක්ද admin password එක abc123 action send message type එක sms mms අනම්මන ඒවත් තියෙනවනේ url encode කියලා දෙන්න ඕනේ කාටද යවන්නේ කියලා අපේ කැටේ කවුද 2 ඊට අමතරව msg is that clear that's all ඊට පස්සේ මේක කරන්නේ ඇත්තටම මේ ෆයිල් method එකේ මේ url ලියනවා
ෆයිල් එකෙන් ඕපන් කිරීමක් වගේ කරන්න. ඕකේ හරි. රයිට් බලමු. කියන්න මාළියද 0777 9 +94 දාලා යවන්න හරි +94 77 333 6977 hello test sent message send කරලා මෙතන දැකලා පොඩියට ආවනේ හරි ගියා මෙතන hello test මෙතන බලන්න පුළුවන් ගිහලා මේ සර්වර් මේ ඔසේ කීවලට ගිහලා බලන්න පුළුවන් email SMS ගියාද නැද්ද කියලා transmitted SMS හරි ඒකෙන් එකක් ගෙවුත් මේකට නෝ reply ගන්න ක්‍රමයක් තියෙනවා දැන් reply කරන්න මට මතක නැහැ මට එනවද කියලා සල්ලි නැහැ කියන්නේ බා ඈ සල්ලි නැහැ කියන්නේ බා නේද ඩාලොග් කියන්නේ කරව කියන්නේ ලොග් වෙනවා received ආවා මොකක්ද එවි හයිද හරි එතනින් අපේ ප්‍රෝග්‍රෑම් එක ගන්න වෙන ප්‍රෝග්‍රෑම් එක ලියන්න ඕනේ. කියන්නේ මෙතෙන් එන ගේට්වේ එක එනවා. ඒක සිම් එකට එනවා කියන්නේ ඔය කියන්නේ. සිම් එකෙන් අපේ ඩේටාබේස් එක ගන්නවා නම් ඒක තව වැඩක් හරි. දැන් අපි PHP වලින් SMS එක ගේට්වේ එකට යවුවනේ. ඒතර ගේට්වේ එකට එන එක අපි රීඩ් කරන්න ඕන නම් තව ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. ඔව්. ඒකත් ඒකල කියන මේකේ තියෙනවා. හරි. වැඩි විස්තර අහන්න බෑ. නෑ ඇති ක්‍රම ඇති මේකේ මම වැඩි රීඩ් කරලා නෑ මේක අතරම හරි. ඕකේ ඇති. දැන් ගොඩක් ඔය ඒවා දැන් එක්සැම්පල් අපේ ගේට් එකෙන් 1 වෙනේ. ඔව් 1 වෙනේ. ඔව් 1 වේ ගේට් එක. ඒවා මෙතන මේ ඒගොල්ලෝ මේ දෙන්නෙම මේ ඒ විදිහට හදලා. හරි මේකෙත් එහෙම හදන්න පුළුවන් තියෙනවා අනිවාර්යයෙන්. රිප්ලයි ගන්න තියෙනවා. නව බදු සහ මොකද්ද මේ කියන්නේ? මේ 10 සිට ඉන්ටර්නෙට් කාඩ් සඳහා හිමි වෙන data සහ වෙනත් විස්තර ඩයලොග් මේ දෙවෙනි දෙවැඩි කරානේ. ඔව්. 39 63යි. 73ක් තිබ්බේ. ටැක්ස් එක. ඒකල ජූලි මොකෙන්ද 7ක් අඩු කරා. 7ක්. නියම කොම්බිනේෂන් සිස්ටම් ඔක්කොම ආයෙ වෙනස් කරන්න ඕනේ. හැලි වෙන කල්ලි වැඩ කරන්නේ. ඔව් පිස්සු ආණ්ඩුවක් නේ. ඒ කියන්නේ එක එක වෙලා නෑ නෑ. ඒ කියන්නේ කිසිම ප්ලෑන් එකක් නෑ නේ. vehicle tax එකක් කැලේ අඩු කරලා අවශ්‍ය කරන්නේ vehicle tax එක. ඇත්තද? දේ වෙන එකේ නම් ඒවා CC එකට. ඊට සේම කරන්න බෑ කියලා අඩුවක් දාන්න ඕන. ආයෙ වෙනස් කරලා දෙන්නේ අවශ්‍ය. ඒකයි දැන් එතකොට මේ ඕක බිස්නස් එකටම බලපානවනේ. කියන්නේ මේ බිස්නස් එක කියන්නේ සල්ලි විතරක් නෙමෙයිනේ. නේ? සිස්ටම්ස් ඒව ගැන කවුරුත් දන්නේ නැහැ නේ සිස්ටම් නේ. නේ? බැංකුව වල ඔය ඉන්ට්‍රස්ට් රේට් අනම්ම නේ. ඔව්. ඩ්‍රොප් ලද? මිලියන් 5ක් 6ක් විතර Drop. දවසකට. බලන්න ඕනේ. මිනිසුන්ගේ මේ රීෆිල් එක වැඩි. ඔව්. මිනිසුත් වෙනද දානවලට සල්ලි දානවා. ඔව්. ඒක ඕගලන්ට නෑ යූස් වෙනවා. ඔව්. වැඩිපුර ටැක්ස් යනවා. සල්ලි දාන එක වැඩි වෙලා තියෙනවා. ඒක මිලියන් 50ක් මිනිස්සු දාන එක වැඩි. වැඩි නේ අපේ ටැක්ස් වලින් ගොඩක් කැපෙනවානේ. ටැක්ස් එකෙන්ද අපිට එන කැපිලා අඩු වෙලා. ඒ කියන්නේ මිනිසුන්ට හම්බෙන්නේ නැහැ. ඔව් වඩාත් නෑ. කාටවත් නෑ. ගවර්න්මන්ට් විතරයි. මිලියන නෑ. ගොඩක් බිස්නස් වල ඩ්‍රොප් එකක් තියෙනවා. ඒ කියන්නේ මිනිස්සු මේ සල්ලි ගෙවන්නේ ගොඩක් තැන්වල දැන් සර්විස් ඉන්ඩස්ට්‍රි එක තමයි ප්‍රශ්නේ දෙන්නේ. දැන් ඩයලොග් උනත් ඕනම කෙනෙක් උනත් දැන් ඉතින් මේ පෝස්ට් පේඩ් කියලා කතා කරනවා බිල ගෙවන්නේ ඊට පස්සේ නේ. ඔය ට්‍රෙන්ඩ් එකකින් තවරුත් දිනවන්නේ අපි එන්නේ අපිට ලොස්. දවසට මිලියන 5ක් 6ක් ලොස් වෙනවා කියන්නේ. අපලනේ ඒක ටැක්ස් එක හදන්න මොනවා හරි දාන්නනේ. කරගන්න වෙනවා. ආ මම ඒක කව ගන්න. ආ
මාසෙම ගියාට පොඩ්ඩක්වත් කියන්නේ ඒක පොඩ්ඩක් නෑ. ඔය දවස් 5ක් 6ක් යනවා කියන්නේ නේ. ඒක රිකවර් වෙන්න ඉතින් කොච්චර අමාරුද? ටෙලිකමියුනිකේෂන් රට තිබ්බේ අපරාධය. නේ බදු වැඩි කරන වාහන වැඩි කරාට කමක් නැහැ කියලා මම නම් හිතන්නේ. එකක් මේ වාහන පාර වැඩි ඇත්තටම. අර මෑන් කිව්වේ නුසුසු පුද්ගලයාත් වාහන ගන්නවා කියලා. නෑ ඒකත් වැරද්දක් නෑ ඒවා කියන මොනවද? ඒ කියන්නේ වාහනක් මේ ඩ්‍රයිව් කරන ඩිසිප්ලින් එකක් තියෙන්න බෑනේ. එහෙම නැතුව වුණාමනේ පාරේ ඔය කචල් වැඩි වෙන්නේ. නේ? ඉතින් වාහන නම් කමක් නෑ වැඩි කරපු එක මේ හැබැයි ටෙලිකමියුනිකේෂන් හැමෝගෙම නිකන් හරි ප්‍රයිමරි නීඩ් එකනේ. ඒක වැඩි කරපු එක නම් අපරාධයි. හැබැයි තාම මම හිතන අපේ රේට්ස් අඩුයිලා අනිත් කන්ට්‍රීස් වලට වඩා නේ ඈ සෑහෙන අඩුයිනේ ඒකින්ද තමයි ඔව් අඩුයිනේ ඒකනේ මම හිතන ඒෂියාව වල සමහර අඩුම කන්ට්‍රි අපි වෙන්නද අලුත් දෙන්නවනේ ඒ කියන්නේ මේ වෙන රේට්ස් නෑ නෑ ටැරිෆ් මාරු වෙන්නේ නැහැ පොර පැකේජ් දානවා TRC TRC පෙන්නන්නේ නැහැ අපි දැන් TRC එකට කරන්න බෑ පවය ගන්න අන් කියද්දි නේ අන්න ඒකනේ මල්ලිනේ ඔව් අර ඒක උගත් යන්නේ නැහැ බොරු පැකේජස් දීලා මිනිස්සුන් ඉන්ටරැක්ට් කරනවා. දැන් ස්ටේම් එක ඩෙල් එකක් තියෙනවා. රියල් 5යි දවසට රෙන්ටල් එක මෙගාබයිට් 500ක් සෝරි මෙගාබයිට් 100යි. කන්ටෙන්ට් විනාඩි 50යි SMS 50. බොරු. රියල් 5 නාස්තන් එපා. ඔව්. ඈ? ඒ වගේ ඩයල් පැකේජ් දාලා. ඒක මේ නවරක් තියලා? රයින යන්න. හරි. මේ ඉන්නේවා. මේ අපි වෙනේ විනාඩි 2000ක් ෆ්‍රී. කවුරු කතා කරන්නේ නැණි දෙදන්නේ? ඕන තරම් ඇක්ටිව් වෙනවා. අද සල්ලි දානවා. උඩේ එකේ එපිසෝඩ් එකේ ඒ විනාඩි 10 දෙනවා අපිටත් දෙන්න විනාඩි 30 මමත් දන්නේ. මොබිඩෙල් අනිත් ඒවා තියනද? අත නෑ මොබිඩෙල් නේ ඒගොල්ලෝගේ නෙට්වර්ක් එකනේ. ඔයගලන් කීයද මිනිමම් නෙට්වර්ක් ෆී එක? ඇතුලේ රුපියල් අන්නේ තන පැකේජ් එකේ අත ඒක පැකේජ් එක නමට මේක කරනවා. අර මොන යාව විරුද්ධ කරන්නේ අර මේක ඒක ඔයගලන්ගේ හෙඩ් ඔෆිස් එකේ තිබ්බේ එහෙනම් ඒ මේක මේ ට්‍රාන්ස්මිෂන් ප්ලේස් එක මවුන්ට් ලෙවල් එකේ පැත්තේ කේබල් එන්නේ අත 60 ටෙරාබයිට් නා කියනවනේ මේක එතනින් ඕපන් කරනකොට ඇතුලේ ඒක දීලා නෑ නිකන් මේ කනෙක්ෂන් එක දීලා දෙනවා ඒක ඔයගොල්ලන්ගේ ඉන්වෙස්ට්මන්ට් අද ඩොලර් ලංකාවේ ඉන්වෙස්ට්මන්ට් නෑනේ ඒ වුණා බිස්නස් මේ වුණානේ කඩාවැන්න ඕකේ නේද හරි එහෙනම් මේක දැන් ස්ටොප් කරන්න ඕනේ දැන්